ලේඅවුටින් වල පළවෙනි පාඩම අපි කරන්නේ Photoshop වලින්. ඉතින් මේ Photoshop වල ඔයාලට පුළුවන් ලේඅවුට් වලට ඔයාලට අයිඩියාස් නැති වෙයි බොහෝ විට. ඉතින් අපි අයිඩියාස් ගන්න අවශ්‍ය වුණොත් අපිට පුළුවන් පාවිච්චි කරන්න Pinterest කියන වෙබ්සයිට් එක. Pinterest කියන වෙබ්සයිට් එක. ඉතින් මේ Pinterest වෙබ්සයිට් එකේ ගොඩාක් ඔයාලට samples ගන්න පුළුවන් එක එක වැඩවලට. ඉතින් ගොඩාක් ෆොටෝ samples තියෙනවා. ඉතින් මෙතන පුළුවන් ඔයාලට wedding album layout කියලා type කරන්න. එතකොට ඔයාලට ගොඩාක් layouts වලට ideas එනවා. ඉතින් මේ ideas වලට ඔයාලට පුළුවන් වාගේ ideas උත් වෙනවා දාලා ලස්සන වැඩක් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන type කරන්න photo collage templates කියලා. එතකොටත් එක එක දේවල් එනවා. ඉතින් මේ collage උත් ඔයාලට use කරන්න පුළුවන් album designing කරද්දී. right. අපි මුලින්ම layouting වල layout එකක් විදිහට අපි බලමු. මේක තියෙන sample එකක් අරගෙන කොහොමද හදාගන්නේ අපේ layout එක කියලා. මෙතන ටිකක් බරපතල sample එකක් අපි ගමු. right. මෙන්න මේ layout එක මුලින්ම මම එහෙනම් සිම්පල් ලේඅවුට් එකට යනවා. මෙන්න මේ වගේ සිම්පල් ලේඅවුට් එකකට මේ ලේඅවුට් එක තමයි මම හදන්න යන්නේ. කොපි කරගන්නවා ඉමේජ් එක කොපි කරගෙන මම Photoshop එකට අරන් එනවා. මේකේ තියෙන සාමාන්‍යයෙන් හතරස් ස්වරූපයක්. ඉතින් ඒ නිසා මම මේකට ගන්නවා 12යි 12 වගේ සයිස් එකක්. මේක ඇල්බම් එකක් වනේ මේ අපි නිකන් දාගමු නිකන් thank you card එකක් වගේ. thank you card එකක් උත් නෙමේ වගේ එකක් කියලා හිතාගමු. එහෙම නැත්නම් කව එකක් කියලා හිතාගන්නත් කමන්න. right. මෙන්න මේ විදිහට මේක මම ඇප්ලයි කරගන්නවා මෙතනට සයිස් වෙන විදිහට. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් selection tool එකක් අරගෙන මෙන්න මේ විදිහට මේ කොටු හදාගෙන යන්න. right. මෙතන කොටුව ගත්තා. control shift n ගැහුවා. ඊට පස්සේ අලුත් layer එකක් විදිහට ගත්තා. shift එකයි F5 එකයි අරගෙන black fill කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕනනම් මේක duplicate කරන්න. alt එකත් එක්ක ඔබාගෙන mouse එක move කරද්දි duplicate වෙනවා. ඉතින් ඊට පස්සේ මේක balance කරලා ගන්න තියාගෙන යනවා. ඊට පස්සේ අපි මේ ගයිඩ් ලේයර් එක අයින් කරගමු. ගයිඩ් ලේයර් එක අයින් කරගෙන මේකේ තියෙන වැරදි ටික හදාගමු දැන්. කොහොමද මේ වැරදි ටික බැලන්ස් කරගන්නේ කියලා. මම මෙතන ගයිඩ් ලයින් එකක් ගන්නවා මෙතනට. මෙන්න මෙතනට ගයිඩ් ලයින් එක. ඊට පස්සේ තව ගයිඩ් ලයින් එකක් මෙතනට දාගන්නවා. හරි. මේ ටික ඔක්කොම සිලෙක්ට් කරලා සිලෙක්ෂන් ටූල් එක අරගෙන මෙතන සිලෙක්ෂන් එකක් හදාගන්නවා. ගයිඩ්ලයින් ටික ඔක්කොම සිලෙක්ට් වෙන්න. රයිට්. මේ ලේයර් එක සිලෙක්ට් කරලා ඩිලීට් කරනවා. එතකොට ඩිලීට් වෙලා යනවා අවශ්‍ය ටික. මේ පැත්ත අවුලක් නෑ මම හිතනවා. මේ පැත්තත් අවුලක් නෑ. පොඩි අවුලක් තියෙනවා හැබැයි. ඒත් මේ විදිහට ගයිඩ් ලේයර් එකක් අරගෙන මේක සිලෙක්ට් කරලා ඩිලීට් කරලා දානවා. සිලෙක්ට් කරලා ඩිලීට් කරනවා. control H ගහපුවම මට ගයිඩ්ලයින්ස් එක හිඩන් කර හැකි. මේකයි මේ ලයින් එකයි මේකයි බැලන්ස් කරගන්න තියෙනවා නම් වටිනවා. මෙතන මට මේ වෙලාවේ කරන්න අමාරුයි ඒක. ඒක බැලන්ස් කරන්නත් පුළුවන් වුණා. අපිට මේ විදිහට බැලන්ස් එක දාගෙන මේ සිලෙක්ෂන් එක අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන transform selection දීලා සිලෙක්ෂන් එක සිලෙක්ට් කරලා අපිට සිලෙක්ෂන් එක ඕන තැනකට හරවන්න පුළුවන්. ඕනනම් පාඩ පුළුවන්
transform selection කියලා මෙන්න මෙතන 90 ගහලා අරවන්න. අරවලා නැවත මෙතනට අරන් එන්න පුළුවන්. අරගෙන ආවිල්ලා ඒක තියලා බැලන්ස් කර ගන්න පුළුවන්. පාට අවශ්‍ය width එකට balance එන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ වටේ වැඩිකම ඇක්වුවා නම් හරි. ඊට පස්සේ ඒකත් අරන් ඒක අරන් යනවා අපි m එකට ඇවිල්ලා එතනට ඊට පස්සේ වටේ layer select කරලා click කරලා දානවා. ඊපස්සේ නැවත m එක press කරලා මෙතනට අරන් එනවා. අරන් වෙලා transform selection දීලා මේ පැත්තෙන් අඩු කර ගන්නවා. ඊපස්සේ delete කරලා දානවා අනවශ්‍ය ටික. right. ඊට පස්සේ මේ අතරත් අපි මේ වැඩේම කරගන්නවා. අපිට ඒ සඳහා මම මෙතනින්ම ගන්නවා slide එක. අරගෙන m එකත් එක්ක මම මේක මෙතනට අරන් එනවා. balance එකේ center එකට තියලා මෙතන select කරලා delete කරනවා. දැන් යනවා. ඒකට අවශ්‍ය ඔක්කොම delete වෙනවා. ඊට පස්සේ මේක transform එක දීලා m එක දීලා transform එකට එනවා. right click transform selection එකට එනවා. ඇවිල්ලා එකක් උඩා කරගන්නවා. කරගෙන මෙන්න මෙතනට ගේනවා. ඇවිල්ලා වටේම select කරලා delete කරන් යනවා. right. හරි ඊට පස්සේ නැවතත් m එකට ඇවිල්ලා මෙතනට එනවා. delete කරන් යනවා. හරි. යටම ටික පොඩි අවුලක් තියෙනවා. අපි ඒකටත් මෙතනින් එකක් ගමු. අපි අරන් m එක අරගෙන මම මේ විදිහට පහළට ගෙනල්ලා select කරලා delete කරලා දානවා අනවශ්‍ය ටික. හරි. දැන් balance වුණා වටේම. ඉතින් Photoshop එකේ මේ වගේ balance කිරීම පොඩ්ඩක් අමාරුයි. Illustrator එකේ නම් ඔයාලට හරි ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් හරි. මේ විදිහට දැන් ඔයා photos ටික layout එක හදාගෙන තියෙනවා. ඉතින් මේ layout එක ඔයාලට save කරගන්න පුළුවන්. save කරගෙන නැවත පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ප්‍රශ්නයක් එවි දැන් කොහොමද අපි මේකට image add කරන්නේ කියලා. right. image කිපයක් අරන් ඉන්නවා. image ටික අපි දාගමු collage එකට. මෙතනදී මම folder එක මෙතනට ගන්නවා. අරගෙන මේ තියෙන මේ folder එක මේක drag and drop කර ගන්නවා Photoshop වලට. drag and drop කරගත්ත පස්සේ මේක තමයි පළවෙනි image එක. මට මේ image එක දාන්න ඕන තැන තීරණය කරන්න ඕන මුලින්ම. ඔව් මුලින්ම ඒක තීරණය කරන්න ඕන. මම ඒක තීරණය කරලා හිටියේ ඇත්තටම. මෙන්න මෙතන තමයි මේ layer එක තමයි මම දාගන්න ඕන. ඉතින් මම ඊට පස්සේ මේක right click කරලා ඒ layer එක select කරලා තියෙන්න ඕන. අපි ඉදිරියට කරගෙන යමු. කරගෙන යද්දී ඔයාලට තේරෙයි. right click කරලා දෙන්න create clip in mask කියලා දුන්නාම මේ විදිහට image එක ඇතුළට යනවා. right මේක මෙහෙම select කරලා වටෙන් ඇදලා තිබ්බහම අපිට අවශ්‍ය size එකට මේක balance කර ගන්න පුළුවන්. මගේ size එක මෙන්න මේ size එකට මම balance කරන්නේ. ඊට පස්සේ මම මෙන්න මේකට ගේන්න ඕන image එකක්. මම ඒ සඳහා image එකක් නම් තුන select කරලා නැහැ. ඉතින් මම ඒකට කැමති image එකක් අරන් එනවා. බලමු අපි මට මේ අනිත් girl ගේ image එක අරන් එනවා. අරන් වෙලා මම මෙතනින් තියනවා. මෙතනින් තිබ්බට පස්සේ ඔයාලට පේනවා. ඒක apply වෙනවා. ඊට පස්සේ create clip in mask කියන එක දුන්නාට පස්සේ clip in mask එකත් apply වෙනවා මේ විදිහට. මට තව ෆොටෝස් කීපයක් අවශ්‍යයි. ඊට පස්සේ මම මෙතන layer 2 එක select කරලා layer 2 ම නෙමෙයි අත්‍තරම layer 2 කොපියක් තියෙන්නේ. layer 2 එකටත් මම වෙන image එකක් දානවා. මේ සතාගේ image එක දානවා මම. ඔව්. දැන් මෙතනදී අපිට සමහර අවස්ථාවලදී සිද්ධ වෙනවා මේ දෙකටම සිද්ධ වෙන එකට දාන්න. ඉතින් එතකොට අපිට පුළුවන් මේ layers දෙක එකට එකතු කරන්න. layers දෙක select කරන්න. පළවෙනි layer එක select කළා. shift එකත් එක්ක දෙවෙනි layer එක select කරන්න. ඊට පස්සේ control E press කරන්න. ඊට පස්සේ මේ දෙකම අපිට එකක් විදිහට සකස් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ දාන image එක එලින්ම මෙතනට apply කරන්න. විදිහට ඒක උඩ apply කරලා අවශ්‍ය ප්‍රමාණය size එක දීලා ඊට
ඊට පස්සේ රයිට් ක්ලික් කරලා create clipping mask දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට clipping mask එනවා. ඊට පස්සේ ඔයාලට ඒක control T මගින් ඔයාලට පුළුවන් කැමති විදිහට ඒක balance කරගන්න. හරි. මට මේ මෙතනට වෙන image එකක් දාන්නම්. හරි. image එකෙන් ගේන්න මෙතනට. හරි. ඊට පස්සේ create clipping mask ගිහිල්ලා මේකත් අපි balance කරගමු අවශ්‍ය ප්‍රමාණයට. හරි. ඊට පස්සේ මෙතනටත් අපි තව image එකක් දාගමු. මේ වගේ image එකක්. ඊට පස්සේ look කරමු. මේ size එකත් හරි පොඩි ගානක් තියෙනවා. create clipping mask දෙන්න. ඊට පස්සේ තව image එකක් මම දාගන්න මෙතනට. ඒකත් ඊට පස්සේ create clipping mask දෙමු. මේ විදිහට balance කරගන්න පුළුවන්. මේක මේ ලොකු පිළිවෙලක් තියෙන එක වැඩක් නෙමෙයි. ඔකට මේ ගැන හිතන්න එපා. මේකේ මම ඔයාලට ෆොටෝස් ටික එකතු කරගන්න විදිහ කියලා දෙන්න ඕන. මේ විදිහට creative clipping mask දීලා ඔයාලට පුළුවන් මේ page වලට ෆොටෝස් ටික apply කරගන්න. right. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක save කරන්න PSD එකක් විදිහට save කරන්න. ඉදිරියට ඔයාලට edit මොනවා හරි කරන්න අවශ්‍ය වුණොත් ඊට පස්සේ ඔයාලට කිසිම කරදරයක් නැතුව edit කරන්න හැකියාව තියෙනවා. මම හිතන්නේ ෆොටෝ කොලාජ් වල අපි පළවෙනි එක්සර්සයිස් එක තමයි මේ කරන්නේ. ෆොටෝ කොලාජ් එකක් හදාගන්නේ කොහොමද? අපි ඊළඟ එක්සර්සයිස් එක කරමු. ටයිපෝග්‍රැෆි එකක් දාලා කොහොමද මේක ඉදිරියට ඩිසයින් කරගෙන යන්නේ කියලා.